ඉතින් අදත් ආදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් අද වීඩියෝ එකෙන් මම අරගෙන ආවේ මම රස බිරියානි එකක් හැදුවේ කොහොමද කියලා ඔයාලත් එක්ක බෙදා ගන්න. අපි වීඩියෝ එකට ගිහින් බලමු මම රස බිරියානි එක හැදුවේ කොහොමද කියලා. ඉතින් මම මුලින්ම චිකන් ටික සීසන් කරගත්තා. මම මෙතන කුකුල් මස් ග්‍රෑම් 750ක් අරගත්තා. ඉතින් කුකුල් මස් ටික හොඳින් සෝදලා පිරිසිදු කරගෙන මම ඒකට ඊළඟට දැම්මා යෝගට් 3ක්. ඉතින් ඔයාලට මෙතනදී යෝගට් වෙනුවට කිරි උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට මම මෙතනදී දාගත්තේ තලාගත්ත ඉඟුරු සුදු ලුණු තේ හැඳි 4ක් විතර. ඒ වගේම තලාගත්ත අමුමිරිස් කරල් 2-3ක් විතර තමයි දාගත්තේ. ඊළඟට මම මෙතන කොත්තමල්ලි කොළයි මිංචි කොළයි කප් එකෙන් එකක් අරගෙන තියෙනවා. ඉතින් මේ තියෙන කඩේ තියෙන බිරියානි මික්ස් පැකට් එක. ඉතින් ඔයාලට මේක ඕනම සුපිරි වෙළඳ සැලකින් ගන්න පුළුවන්. ඉතින් ඊළඟට මම මෙතන මිරිස් කුඩු තේ හැඳි 2ක් දා ගන්නවා. ඉතින් ඊළඟට මම කහ කුඩු තේ හැඳි 1/4ක් විතරක් දා ගන්නවා. ඊළඟට පොල් තෙල් මේස හැඳි 2-3ක් විතර දා ගන්නවා. ඒ වගේම දෙහි බෑ එක විතර දෙහි විෂ ටිකකුත් අපි දා ගන්නවා. ඊළඟට මම රසානෝ ලුණු දාගත්තා. මම මෙතනදී ලුණු තේ හැඳි 2ක් දාගත්තා. දැන් මම මේ ටික හොඳින් අනාගත්තා. ඉතින් මේ විදිහට හොඳින් අනාගත්තට පස්සේ මම මේක පැයක් විතර ෆ්‍රිජ් එකේ පල්ලෙහා කොටසේ දාලා තිබ්බා. ඉතින් ඔයාලට පැයකට වඩා මේක දාලා තියන්න පුළුවන් නම් තවත් හොඳයි. තව මම මේකට උඩින් වතුර කෝප්පයක් විතරත් එකතු කරගත්තා. ඉතින් ඒ අතරේ මම බාස්මති හාල් ග්‍රෑම් 750ක් වතුරෙන් තඹගත්තා. ඉතින් මේ තියෙන්නේ මම පැයක් විතර ෆ්‍රිජ් එකේ තියලා එළියට ගත්ත කුකුල් මස් ටික. දැන් මම භාජනයක් ලිපේ තියලා ඒකට බටර් ටිකක් දාගන්නවා. ඔයාලට මේ වෙනුවට තෙල් උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් බටර් ටික මෙල්ට් වුණාට පස්සේ මම සීසන් වෙන්න තිබ්බ චිකන් ටික දාලා මේක කවලම් කරගන්නවා. චිකන් ටික තැම්බෙනකන් මේක පියනෙන් වහලා අපි විනාඩි 10ක් 15ක් හොඳින් උයා ගන්න ඕන. දැන් මගේ චිකන් ටික හොඳින් තැම්බිලා තියෙනවා. දැන් මම මේකට කලින් අපි බාගෙට පිසගත්ත බාස්මති හාල් ටික දාගන්නවා. මේ අපි හාල 80ක් වගේ තමයි තඹගත්තේ. මම මෙතනදී හාල් ඔක්කොම දාගත්තේ නෑ. එක තට්ටුවක් වෙන විදියට හාල් ටිකක් දැම්මා. ඊට උඩින් අපි බෙදගත්ත ලුණු ටිකක්, කොත්තමල්ලි කොළ ටිකක්, මිංචි කොළ ටිකක් දාලා ආයෙත් ඊට උඩින් බාස්මති හාල් තට්ටුවක් යනවා. ඉතින් ඒ දාගත්ත බාස්මති හාල් තට්ටුව උඩනොත් මම ආයෙත් බෙදගත්ත ලුණු ටිකකුයි කොත්තමල්ලි කොළ ටිකකුයි දාලා ඒ වගේම කහපාට ෆුඩ් කලරින් ටිකක් දාගන්නවා. දැන් මේ ඔක්කොම ටික දාලා අපි ආයෙමත් පියනෙන් වහලා මේක ටිකක් තැම්බෙනකන් තියාගන්න ඕන. ඉතින් මේ තියෙන්නේ මම තැම්බෙන්න තියාගත්ත බිරියානි එක. දැන් මේ ටික හොඳින් මික්ස් වෙන විදියට හොඳට කවලම් කරගන්න ඕන. ඔන්න ඉතින් මේ තියෙන්නේ මම හදාගත්ත රස බිරියානි එක. ඉතින් ඔයාලත් මේ විදියට බිරියානි එකක් හදලා අදම රස බලන්න. ඔයාලට මගේ මොනවා හරි දැනගන්න තියෙනවා නම් පහලින් කමෙන්ට් කරන්න.